රොසලිනා ඉතින් පුතේ ඔන්න මේ ඔන්න ගෙනා බඩු ටික ගන්න. ඔය දොර ඇරලා දීපන් පුතේ. සතියකට මුළු සතියක් පුරාවටම තමයි ඔය ගෙනාන්නේ. අර මගදී අරන් මනම් කියන්න එපා කියපන්. මේ. කොහොමද බං වාහනේ තත්ත්වය? හොඳට තියෙනවා නේ? මේ සතියකට ඇතිද ඔය බඩු ටික? කටවල් පහකට කණ්ඩ දෙන්න. කටවල් පහකට කණ්ඩ දෙන්න. හරි. මම එක වේලක් කණ්ඩ දෙන්න. ඈ? මේ මුට මහන්සි වෙලා තේ එකක් හදලා ගෙනත් දෙන්නකෝ. මේ මං ගේ ඉඳන් ගිය ගමන් ඔය මහන්සි වෙලා එන්නේ. හොඳ උණු උණුවෙන් කහට ටිකක් හදලා තියන්. අවුරුදු ගාණක් මෙතෙන්ට ආව මං දන්නවා. උඹ අද තමයි ප්ලේන් ටිකක් ගේන්න කියලා රොසුනයාට කිව්වේ. ඩොලර් එනවා. අම්මේ මේ මතක් කරන්න එපා මට මොකොත්. නෑ මගේ යාළුවෝ තුන්දෙනෙක්. හරි හරි. උඹට විතරයි යාළුවෝ ඉන්නේ කියලා. මේ අපිත් යාළුවෝ. කැලෙන් පැනපු කැලවැද්දට වෙච්ච එක මම දන්නවා. උඹ කතා කරපන්. බලපන්. යම්මේ. මේ යාළුවෝ පොඩි. Hello. We're looking for the Kamala. Kamala Kamala. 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 ආ ඒ Yes. මගේ වැඩපොළ ගැන අහන්නේ. කම්මල. Kamala here. Yeah. Kamala. What's his name? Yakadesh. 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 යා අන්න බලපන් මගේ නමත් දන්නවා යකබස්. ආ කතා කරපන් එහෙනම්. හොඳට කතා කර හිටපන්කෝ. Maybe he is home. No. කතා කරමන් කතා කරමන්. මේ මොකද මම යන්නේ? උඹ කතා කරපන් කතා කරපන්. මේ උඹ අහපන් උඹ දන්න වචන නෑ, නෑ, මම කතා කරපන්. We are from the embassy. To see Mr. Randolph if he is in. Yeah, Kamala. මේ ඒ මේ අහපන් උඹ අහපන් මේ කමලා නෙමෙයි උඹ මලා උඹ මලා තව ටිකකින් බලපන්. මොකක් හරි යම් වාහනේ කෑල්ලක් තලා ගන්න හදාගන්න. කිසි දෙයක් කතා කරන්න එපා. මම එකෙක් ගෙනල්ලා මං අමාරුවට මං දන්නවා. ටිකක් දඩයක් දාගන්න වෙලාව බං අහපන්කො ටිකක් මේ කාර් එකේ කෑල්ලක් හදාගන්න දන්නේ නෑනේ. Maybe he's come back later. Later? I'm. මොනවා කියනවද තේරෙන්නේ නෑ බං මේ මගුල මේ අර අර get out එක පුතේ අර get out එන්න කිය. ඉතින් පුතේ. Get out. You see it? උඹ කතා කරලා විසඳ ගන්න කියමු බං. මොනවා හරි මේක අපිට වාසියක් වෙන වැඩක් මේ පාටක් නෑ මේකේ. Aha. Hello. කට්ටියක් ඇවිල්ලා උඹ කතා කරලා බේරගනි මං දන්නේ. Hello. Hello. Yes, we are from the ambassade. U spreekt Nederlands. Ah, dus. Ja, Goed. hoe komt u hier? Wat komt u doen? Yes, we come to find you. Nee. From the embassy. Oh, jullie zijn van de ambassade. Wat komen jullie doen dan? Ja. Ambassade. Ambassade. Je bent van de ambassade. Ambassade. Oh. Wat is er bring you back to ambassade. We long drive. Oké, maar wanneer moet dat gebeuren dan? Now. Huh? Now. Nu meteen. No, no, Nu meteen. Nu meteen. It's a long drive back. Oké, dan moet ik even mijn spullen pakken. Ik ben zo terug, pak even mijn spullen en dan haal ik het. Nu meteen. Oké. Arthur. Ik moet met die gast eventjes naar de ambassade spulletjes meenemen, dan ben ik zo. ඕනේ දෙයක් උඹලා කරගනින්න. මේ අඹසාර අඹසාර ගන්න. කතා කරන්න නැතුව හිටපන්. බලපන් මොකද්ද කරන්න කියලා. මූ අරන් යනවද? මෙන්න යන්න හදලා මු. Maar ik ben zo weer terug. Ik ga even met die gasten mee naar de ambassade, oké? මේ සරමත් අරගෙන යනවා. මගේ ඇඳුම් ගෙනිච්චත් කමක් නෑ යන්න දීපන්. Come. ඔය ඇඳුම් ඕනේ නෑ. ඉතින් බං අපිට කිසිම වාසියක් නෑ නේ බං මේකේ. උඹ දැන් කතා කරලා ඔය දැන් ඔක්කොම ගන්න හැදුවේ ඩොලර්. මොකද්ද බං මේ? ඒයි සුදු මහත්තයා ගියාද? ආ එයත් පුදුම වෙලා.